මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඩිස්ක්‍රිප්ෂන් ලිස්ට් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ විදියට ඩිස්ක්‍රිප්ෂන් ලිස්ට් එකේ එන්න ඕනේ ටික අවුට්පුට් එක විදියට මෙහෙම දාගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේක තමයි අපිට හදාගන්න ඕනේ. දැන් මේක මෙතන තිබුණාට මේක ඇත්තට මෙතන නෑ. මොකද මම මේ විදි මේ මෙතන ඔයගලන්ට පේනවා ඇති ඒක අයින් කළා. මම මේක සේව් කරලා නෑ. ඒකයි මෙතන නැත්තේ. මේක දැන් සේව් කරලා රිෆ්‍රෙෂ් කරොත් මෙතනින් නැති වෙලා යනවා. ඉතින් අපිට මෙතන අවුට්පුට් එක අපිට බලා ගන්න ඕනේ මොකද්ද අපි හදන්නේ කියලා. ඒ හින්දා තමයි මම මේක තියන් ඉන්නේ. මොකද නැත්තම් අපි දන්නේ නැහැ අවුට්පුට් එක මොන වගේ එකක්ද අපි හදන්න ඕනේ කියලා. ඉතින් අපි මෙන්න මෙතනින් අපිට හදන්න ඕන අවුට්පුට් එක මෙතනින් දාගමු. මේ ටැග් වලට අයිති වෙන්නේ නැහැ එතකොට. ඊට පස්සේ අපි මේක රිෆ්‍රෙෂ් කරමු. නැත්තම් වෙනසක් වෙනවද කියලා ඔයාලට බලා ගන්න බැරි නිසා දැන් ඔයාලට පේනවා ඇති මෙතන වෙනම තියෙන්නේ මේක වෙනම විදියට. මම මේක වෙනම තියාගන්නම්කෝ. අපි වෙනම එකක් ඕපන් කරලා මේ විදියට ඒක තියාගමු. මෙන්න මේක තමයි අපිට අවුට්පුට් එක විදියට දැන් ගන්න ඕනි. හරි. මෙන්න මේක ගන්න ඕනි. ඉතින් ඒ මෙන්න මේක ගන්න අපි දැන් ටයිප් කරන්න ඕන ටැග් ටික බලමු. ඉතින් මුලින්ම මේක සේව් කරන් ඉමු. දැන් අපිට අයින් කරලා තියෙන්නේ. හරි. දැන් මෙතන මුකුත් නැහැ. අපි දැන් මෙතන අපි මුලින්ම අපිට ගන්න තියෙන්නේ මොකක්ද කියලා බලමු. මුලින්ම අපිට මේ කොෆී කියන එක ගන්න තියෙනවා. බ්ලැක් හොට් ඩ්‍රින්ක් කියන එක ගන්න තියෙනවා. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් ලිස්ට් එකක් හදද්දී අපි පටන් ගන්න DL කියන ටැග් එකෙන්. DL කියන ටැග් එකෙන් මුලින්ම පටන් ගන්න ඕනේ. මෙන්න මේ විදියට. ඒකේ ක්ලෝස් ටැග් එකකුත් තියෙනවා. ඉතින් මේ විදියට DL කියන ටැග් එක ටයිප් කරලා ඉවරලා ඒකේ ක්ලෝස් ටැග් එක ඊට යටින් පොඩ්ඩක් පහලින් අපි ටයිප් කරගෙන ඉමු. එතකොට ලේසි නැත්තම් ඔයා කරනකොට මේක දිගටම කරන් යන්න මේ සංකීර්ණ වෙන නිසා තමයි මම මේ විදිය ක්‍රමයක් වීඩියෝ සීරීස් එක පුරාවටම අරන් යන්නේ. ඉතින් DL කියන ටැග් එක යටතේ තමයි අපි ඩිස්ක්‍රිප්ෂන් ලිස්ට් එකක් ටයිප් කරන්නේ. ඊළඟට බලමු මොකද්ද කරන්න තියෙන්නේ කියලා. කොෆී කියලා ටයිප් කරන්න තියෙනවා. ඉතින් අපි මේ කොෆී කියන එක ටයිප් කරන්නේ දැන් ඔයාලා මෙතන අවුට්පුට් එක කලින් දකින්න නැති මෙතන තියෙන විදියටම නෙවෙයි පොඩ්ඩක් වෙනස් වෙනවා මෙතනදී. ඉතින් මෙන්න මෙතන කොෆී කියන එක අපි ටයිප් කරන්න පාවිච්චි කරනවා DT කියන ටැග් එක. ඉතින් මෙන්න මේ විදියට DT කියලා ටයිප් කරගන්න. ඉතින් ඒ වගේම DT කියන එකේ ක්ලෝස් ටැග් එකකුත් තියෙනවා. ඉතින් ඒකත් මෙන්න මේ විදියට ටයිප් කරගන්න. අපි එතනට ඉතින් මෙතන අපිට දාන්න තියෙන්නේ කොෆී කියන එක. ඉතින් අපි මෙන්න මෙතනින් කොෆී කියන එක මේ විදිහට ටයිප් කරගමු. ඊළඟට අපිට ටයිප් කරන්න තියෙනවා බ්ලැක් හොට් ඩ්‍රින්ක් කියලා. ඉතින් බ්ලැක් හොට් ඩ්‍රින්ක් කියන එක මේ විදිහට ටයිප් කරගන්න අපි පාවිච්චි කරනවා ඒකට වෙනම ටැග් එකක්. ඒක තමයි DD කියන ටැග් එක. ඉතින් මේ DD කියන ටැග් එකෙත් ක්ලෝස් ටැග් එකක් තියෙනවා. ඉතින් සුපුරුදු විදිහට ඔයාලට තියෙන මේ විදිහට ක්ලෝස් ටැග් එක ටයිප් කරගන්න. ඉතින් මෙන්න මේක තමයි DD කියන එකේ ටැග් එක. ඉතින් මෙන්න මෙතන ඔයාලට පේනවා මේ ඉරක් තියෙනවා. මේ ඉරේ ඉඳලම තමයි අපි ටයිප් කරන්න ඕනේ. ඉරක් තියනවා නම් මොකද නැත්තම් පේපරේ ඉරක් දීලා තියනවා නම් ඔයාගේ එකේ ඉරක් නැත්තම් ඉර අවුට්පුට් එකක් විදිහට ලැබෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට හිස් තැන් ඉරි එහෙම තියෙනවා හරියට යොදා ගන්න. ඊළඟට අපිට ආයෙත් තියෙනවා මෙන්න මෙතන මිල්ක් කියලා එකක්. ඉතින් මේ ටැග් එක ඔයාලට දැන් මතක් වෙන්න ඕනේ. මොකද අපි කොෆී කියන එකට භාවිතා කරා ටැග් එක. ඒ ටැග් එක තමයි DT කියන්නේ. ඉතින් මෙන්න මේ DT කියන ටැග් එකම තමයි අරකටත් පාවිච්චි වෙන්නේ. ඉතින් අපි මෙන්න මෙතන කොෆී එක අපි ටයිප් කරන් ඉමු DT කියලා. මෙන්න මේ විදිහට අපි කොෆී කියන එක දාගමු. ඒ වගේම මෙතනටත් අපි ටැග් එකම පාවිච්චි කරමු. හරි. අපි ක්ලෝස් ටැග් එක ටයිප් කරගත්තා. අපිට මුලින්ම අපි මෙතන මිල්ක් කියන එක ටයිප් කරගන්නත් ඕනේ. මිල්ක් කියන එක ටයිප් කරගමු. මෙතන කොෆී කියලා තියෙනවා. ඒකත් අපි අතනට දාගමු. අපි ඒක ඩිලීට් වුණා මගේ අතින්. හරි. කොෆී කියන එක අපි දාගත්තා. ඒ වගේම පළවෙනි කෑල්ල මේ විදිහට ඉවර කරා. ඊට පස්සේ දෙවෙනි කොටස තමයි අපි මේ කරේ. දෙවෙනි කොටසේ අපි මිල්ක් කියන එක දාගත්තා. ඊළඟට අපිට තියෙනවා මිල්ක් කියන එක යටතේ white cold drink කියලා. ඉතින් ඒකත් අපි මේ විදිහට කොපි කරගන්නවා. මෙතනදී අපිට පාවිච්චි කරන්න තියෙන අර DD කියන ටැග් එකම තමයි. මෙන්න මෙතන පාවිච්චි කරපු DD කියන ටැග් එක. ඉතින් මෙන්න මේ ටැග් එක DD කියන ටැග් එක අපි මේකට දාගන්නවා. මේකෙත් ක්ලෝස් දාගන්න DD කියන ටැග් එකේ. මෙන්න මේ විදියට. ඉතින් ටිකක් වේගෙන් කරගෙන යන්නේ ඔයගලන්ට දැන් කොහොමද ටැග් ගැන අවබෝධයක් තියෙනවා. ඉතින් ඔයගලන්ගේ කාලය ඉතුරු කරන්න. ඉතින් මේ විදියට තමයි ඒක හදාගත්තේ. අපි බලමු දැන් මේ අවුට්පුට් එක කොහොමද ලැබෙන්නේ කියලා. එන්න අපිට ඉස්සෙල්ලා තිබිච්ච විදියටම මේකේ අවුට්පුට් එක බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මෙච්චර ඩිස්ක්‍රිප්ෂන් ලිස්ට් කියන හරිය ලේසි. ඉතින් මම ඒකයි ටක් ටක් ගාලා කොපි කරලාම කරේ මේ වැඩේ. ඔයාලගේ වෙලාව ඉතුරු කරන්න. ඉතින් මේ විදියට ඩිස්ක්‍රිප්ෂන් ලිස්ට් එකක් ඔයාලට හදා ගන්න පුළුවන්.